Head. Benton Classic Series එකේ පළවෙනි එපිසෝඩ් එක වුණ And Then There Were 10 කියන එපිසෝඩ් එකේදී අපිට මුලින්ම Diamond Head දකින්න ලැබෙන්නේ. ගොඩක් අය මෙයා ගැන දැනගන්න ලොකු ආසාවකින් ඉන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. पेट्रो सेपियन कीन जीवी विशेषेट आयत्तुन में जीविया गे माव ग्रहलो के वेन्ने पेट्रोपिया मूलिको में जीविया सिलिकन मूलिक करा निर्माण होनु जीवे डायमंड हेड के शरीरे मुलुमनिम वगे निर्माण वेला तीयने ला कोलसह नील पाडट हुरु क्रिस्टल्स वलिन मे क्रिस्टल्स गोडक तदई ए वगेम गोडक कल्पावतीन दियमांती वलट समान द्रव्य ए वगेम मेयागे एंग पिटिपस्से उल क्रिस्टल शार्ड्स हतरक पिहिडला तीयनवा सह मेयागे ओलुवत गोडक मुहत ගොඩක් අය හිතනවානේ ඩයිමන්ඩ් හෙඩ්ගේ දියමන්ති ඇත්තේ වගේලා. ඒත් දැන් ඔයාලට තේරෙනවා ඒව නිකන් සිලිකන් බේස් ක්‍රිස්ටල්ස් විතරයි. ඒව දියමන්ති වගේ පෙවුනට ඇත්තටම ඒව දියමන්ති නෙමෙයි. ක්ලාසික් සීරීස් එකේදී ඩයිමන්ඩ් හෙඩ්ට කහපාට ඇස් තමයි පිහිටලා තියෙන්නේ. අත් නැති භාගයක් සුදු භාගයක් කළු යුනිෆෝම් එකක් තමයි ඇඳගෙන ඉන්නේ. යුනිෆෝම් එකේ වම් පැත්තේ උරහිස් වලට ළඟින් කළු පාට පැච් එකක් එක්ක ඕම්නිට්‍රික්ස් සිම්බල් එක තියෙනවා. अल्टिमेट एलियन फोर्स डायमंड हेड गे एंग क्रोमस्टोन गे एंगट समानो निर्माणे वेला तीनो मेहम वेन्ने क्रोमस्टोन डायमंड हेड एक एकतुनो निसा हैबे म्यागे मून अद्यक खलिंग वकीम ला कोलसह निल पाटरुहुरु क्रिस्टल्स वेलनो निर्माणे वेला तीन म्यागे पिटिपास्से क्रिस्टल शार्ड्स हयक तीनो अमतरव पोडी क्रिस्टल शार्ड्स देका म्यागे पपुए पिहिटला तीनो ईट अमतरव म्यागे एस कोलपाटिंग युक्त वेनो एतकोट ओम्निवर्स एकेदी डायमंड हेड කළු පසුබිමේ කොළපාට ඉරක් ගියපු යුනිෆෝම් එකක් තමයි ඇඳගෙන ඉන්නේ. එතකොට මෙයාගේ ඔම්නිට්‍රික්ස් සිම්බල් එක මෙයාගේ ඉනේ තියෙන කොළපාට බෙල්ට් එකයි තියෙන්නේ. මේකෙදි ඩයිමන්ඩ් හෙඩ්ගේ පපුවේ ක්‍රිස්ටල් ෂාට්ස් නැහැ. ඒ වෙනුවට මෙයාගේ පිටිපස්සේ තියෙන ෂාට්ස් දෙක නම් ගොඩක් දිකට වර්ධනය වෙලා තියෙනවා. ඒ වගේම මෙයාගේ යටිහනුවත් ගොඩක් ලොකුයි. අපි බලමු මෙයාගේ බලයන් සහ හැකියාවන් මොන වගේද කියලා. මූලිකව බැලුවොත් ඩයිමන්ඩ් හෙඩ් කියන්නේ බෙන්ගේ ෆයිටින් ටයිප් ජීවීන් අතර ඉන්න ප්‍රධාන පෙළේ ජීවි. ඒ වගේම මෙයාට ආවේණිකුණ ක්‍රිස්ටෝලෝකිනස් කියන හැකියාවත් මෙයාට තියෙනවා. ඒකත් එක්කම මෙයාට තියෙන අනිත් හැකියා ගැනත් අපි බලමු. මේ ජීවියාගේ ශරීරය නිර්මාණය වෙලා තියෙන්නේ ගොඩක් ඝන කොළපාට දියමන්ති වලින්. ඉතින් මෙයාට තමන්ගේ ශරීරය තමන්ගේ කැමැත්ත පරිදි ඕනෑම විදිහකට හසුරවන්න හැකියාව තියෙනවා. හරියට මෙයා තමන්ගේ අත් කකුල් බ්ලේඩ් සහ බ්ලජන්ස් වගේ ආයුධ වලට පරිවර්තනය කරගන්න පුළුවන් වගේ. ඒ වගේම මෙයා නිර්මාණය කරන දියමන්ති පාලනය කරන්න මෙයාට හැකියාව තියෙනවා. උදාහරණ විදිහට මෙයාට ස්පර්ශ වුණාම පිපිරලා යන දියමන්ති පාලනය කරන්න පුළුවන්. ඒ වගේම ඕනනම් මෙයාට දියමන්ති පා කරන්නත් පුළුවන්. ඊට අමතරව මේ ජීවියට දියමන්ති වෙඩි තියන්න පුළුවන් විදිහට මුළු අතම උල් කරගන්න පුළුවන්. තමන්ගේ ශරීරයේ තියෙන දියමන්ති වලින් අමතර කන්ස්ට්‍රක්ට්ස් නිර්මාණය කරගෙන ඒවා ආයේ නැති කරන්න මේ ජීවියට පුළුවන්. මේ කන්ස්ට්‍රක්ට්ස් තමන්ගේ ශරීරයට වඩා විශාල ග්‍රහණයන්ගෙන් ගැලවෙන්න තරම් වේගවත්. डायमंड हेड ओन तरम शब्द तरंग वल्ट और देने दियमंती निर्माण करना पुल इमतरव मे जीवियाट तमंगी दियमंती पुलव अटीन यवला दूरी नेवा इलीरगन हेकिव तीन मे क्रमे भाविता गर्लहरी नेत्तां शार्ट्स वेडितियला सत्रोन मे आट अल्लगन पुल मेकट अमतरव मे डायमंड हेड दियमंती बीत्ति पलिहवाल बैवूम योदात सह गुडक विशाल क्लस्टर्स निर्माण करला मे आ सत्रोन अल्लगन बेलवेनो मे हेमदयाक्म डायमंड हेड गे शरीर वेन्विला इंडिपेंडेंट विधियटाई क्रियाकरण्य मे दियमंती मेयाट गोडक वेगे निर्माण करण पुलवासा मतुवेन दियमंती उड हिटगेन पूर्वक विधियट गमन करण हे मेह गमन करण मे आट पुलवान्वेनो मे निशा मे क्रमे गोडक वेगवत् प्रवाहन क्रमेक विधियट भाविता करण एवं निर्माण कराट पास्से एवा यम तर्मकट हदन मे डायमंड हेट पुलवा तमंगे शरीर संबंधन आयुध निर्माण करना अमतर डायमंड हेट पुलवांग संपूर्ण शरीर संबंध नव फुली फॉर्म क्रिस्टल ऑब्जेक्ट्स निर्माण करण हरीट चेन्न तीन नैंगुरम टेट्रेक्स हतपू विशीकरण पुलवां भूमरंग वगे डायमंड हेट तब दुरट दियमांति हदाने नतु तमंगे अतले हेडे सह प्रमाणे विनस्करण बुलवा ए वगेम अद गुडक दुरट दिगुकरण है किया तीन मेहट एक अनिता वेणुवे बैवु निर्माण करण हो इहलट तल्लुकरण बुलवा बेरी वेलावत मेयागे शरीर कोटस निर्माण उन ए कोटस आए रीजेनरेट किरीमगिंग हदागन मेयाट बोलवा मे जीवियाट तमंगे प्रतिवादीन दियमंति वलिंग वटकरण हेकियावतीयन ओनाम वस्तु दियमंति वलिंग वहला एके पिटतट निर्लयन विधियट तीयनु स्पाइक साधन मे जीवियाट बोलवा
ඩයිමන්ඩ් හෙඩ්ගේ දියමන්ති ශරීරය ජීවමාන ප්‍රිස්මයකට එහෙමත් නැත්නම් ලිවින් ප්‍රිස්ම් එකකට සමානයි. මොකද මෙයා ගොඩක් දක්ෂයි එනර්ජි බීම්ස් ආපස්සට හරවලා යවන්න. අවශෝෂණය කරගන්න සහ ලේසර් වලට සමාන ආයුධ සරල වර්තනයකින් නිෂ්පල කරලා දාන්නත් මෙයාට පුළුවන්. ඒ හා සමානව ඩිමෙන්ෂනල් ට්‍රාන්ස්පෝර්ටර් බීම්ස් පවා මෙයාගේ ශරීරයේ වැදිලා පරාවර්තනය වෙලා ගිහින් තියෙනවා. ඩයිමන්ඩ් හෙඩ් තරමක් ශක්තිමත් ජීවියෙක් විදියට අපිට හඳුන්වන්න පුළුවන්. කොච්චර ශක්තිමත්ද කිව්වොත් විල් ගැක්ස් එක්ක තිබ්බ පොරබැදීමකින් විල් ගැක්ස් ලේසියෙන්ම පරාද කරලා දාන්න තරම ශක්තිමත්. ඒ වගේම ග්‍රැකල් ෆින්ට් කෙනෙක්ව දාපු කූඩුව අන්ඩර් ටවුන් එක පුරාම ඇදගෙන යන්න ස්ලාම් වෝම්ගේ කට ඇරලා තියාගන්න සහ තමන්ගේ ශක්තිමත් දියමන්ති කඩලා දාන්න තරම් මෙයා ශක්තිමත්. ඒ වගේම මෙයාට තමන්ගේ අත් ගොඩක් තියුණු විදියට ස්පයික්ස් විදියට හරවගෙන ගොඩක් ඝන පොළවල් හරන්න හැකියාව තියෙනවා. මේ හැකියාව අපිට දකින්න පුළුවන් උනේ ගොඩ නැගිල්ලක් යට තිබුණ කොරෝඩියම් ගොඩට ගන්න හදනකොටයි. දියමන්ති වල ස්වභාවික ඝනත්වය නිසා ඩයිමන්ඩ් හෙඩ් ආයුධ වලින් සහ භෞතිකව සිද්ධ කරන බලපෑම් ගොඩක් කල් පවතිනවා. ඒ වගේම මෙයාට අභ්‍යවකාශ රික්තකය තුලත් නොනැසී ජීවත් වෙන්න හැකියාව තියෙනවා. මේ ජීවියා ඕර්ගනික් ක්‍රිස්ටල්ස් වලින් නිර්මාණය වෙලා තියෙන නිසා දියමන්ති වයසට නොයන නිසා ඊයොන් ටයිම් රේස් වලින් ශරීරයේ වයසට යෑමෙන් ආරක්ෂා වෙනවා. ඩයිමන්ඩ් හෙඩ්ගේ ශරීරය සාමාන්‍ය දියමන්ති වගේ ගින්දරට සහ තාපයට ඔරොත්තු දෙනවා. මෙයා සිලිකන් බේස් ජීවියෙක් නිසා ප්‍රතිරෝධීතාවයක් දක්වනවා. මෙයාගේ දුර්වලතා ගැන කතා කළොත් මෙයාගේ පිටේ තියෙන ෂාට්ස් බිත්තියක රඳවන්න තියෙන අවස්ථාව වැඩි. ඒකෙන් මෙයා తాවකාලිකව එතන හිර වෙනවා. ඒත් මේක ග්වෙන්ටන්ගේ ඩයිමන්ඩ් හෙඩ් නම් අවුලක් නැහැ. මොකද ෆීමේල් පෙට්‍රෝසෙපියල්ලට බැක් ෂාට්ස් පිටෙල නැහැ. ඩයිමන්ඩ් හෙඩ් ප්‍රධාන වශයෙන් සොනික් වයිබ්‍රේෂන් වලට ලොකු දුර්වලතාවයක් දක්වනවා. හරියට ලෝබන් ජීවින්ගේ, ඒ කියන්නේ බෙන්වුල්ෆ් කියන ජීවියාගේ සොනික් හෝල්ස් සහ ඉවොලොට් සොනරෝෂන් ලගේ, ඒ කියන්නේ අල්ටිමේට් එකෝ එකෝලගේ සොනික් ඩිස්ක් වලින් කරන ප්‍රහාර වගේ මේ දෙකෙන් මේ ජීවියව සිහි නැති කරලා දාන්න පුළුවන්. ටෙට්‍රැක්ස් පවා ඩයිමන්ඩ් හෙඩ්ගේ ශරීරය ඩිසෙම්බල් කරන්න එයාගේ වයිබ්‍රේටින් ඩිවයිස් එක පාවිච්චි කරනවා. ඩයිමන්ඩ් හෙඩ්ගේ දියමන්ති වල තියෙන ගින්දරට ඔරොත්තු දීමේ හැකියාව ඒ දියමන්ති වල ප්‍රමාණය අනුව සැලකිය යුතු තරමින් අඩු වෙනවා. හරියට අල්ටිමේට් ස්වෑම් ෆයර් මෙයාගේ ප්‍රමාණයෙන් පොඩි දියමන්ති ලේසියෙන්ම විසන්ධි කරලා දැම්මා වගේ. ඉතින් ඩයිමන්ඩ් හෙඩ්ගේ රීකැප් එක මෙතනින් අවසන් වෙනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අපිව තවමත් සබ්ස්ක්‍රයිබ් නොකරපු කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. එතකොට තමයි අපේ අලුත්ම වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. තවත් එලියන් කෙනෙකුගේ රීකැප් එකකින් නැවත හමු වෙමු. අදට ගිහිල්ලා එන්නම්. ජය වේවා.